සුබ දවසක් කියලා පිළිගන්න ඕන හැමෝම අදත් Yasi channel එකට. ඉතින් ඔයාලට අදත් කෙනාව ඔයාලා ගාව තියෙන මොබයිල් ෆෝන් එකෙන් ඔයාලට සල්ලි හොයන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන. ඉතින් මගේ channel එකේ මම ඔයාලට ඒ වගේ ඇප්ලිකේෂන් ගොඩක් ගෙනත් තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගිහිල්ලා ඒ වීඩියෝස් ටික බලලා ඒ ඇප්ලිකේෂන් වලත් වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒ ඇප්ලිකේෂන් වල ගත්ත withdraw proof දාලා දෙනවා මගේ community tab එකේ. ඉතින් ඒ tab එකට ගිහිල්ලා ඔයාලට ඒ withdraw proof බලා ගන්න පුළුවන්. ඉතින් අදත් කෙනා ඒ වගේම withdraw එකක් ගන්න පුළුවන් සුපිරිම ඇප්ලිකේෂන් එකක්. ඉතින් මමත් මේක withdraw එකක් දාගත්තා. ඔයාලා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එකේ හරියට වැඩ කරලා මේක withdraw එකක් දාගන්න. ඉතින් මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් අපි බලමු මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කොහොමද මේක වැඩ කරලා withdraw එකක් දාගන්නේ කියලා. ඉතින් අද කතා කරන ඇප්ලිකේෂන් එකේ link එක මම පල්ලෙහා description එක වගේම comment section එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට link එක click කරලා කෙලින්ම එන්න පුළුවන් මේ app එක download කරන interface එකට. ඉතින් මම Play Store එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේ app එක තියෙන්නේ. ඉතින් ඔයාලට link එකෙන් ආවට පස්සේ මේ විදිහට මේ interface එක එවි. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මේ app එක install කරගන්න ඔයාලගේ mobile phone එකට. ඉතින් මම මේක install කරලා දෙන හින්දා මෙතනින් open කියලා පෙන්නන්නේ. ඔයාලට පුළුවන් මෙතනින් කෙලින්ම ඔයාලගේ app එක download කරගන්න. ඉතින් මෙතන download කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් open click කරලා මේ app එක open කරගන්න. ඉතින් මේ විදිහට open click කරලා පස්සේ මෙන්න මේ විදිහට තමයි app එක open වෙන්නේ. ඉතින් මෙතන මෙන්න මේ විදිහට තමයි app එක තියෙන්නේ. මෙතන මේ විදිහට තියෙනවා play time games ඒ වගේම refer and earn app task survey offers මෙන්න මේ විදිහට මේක අපිට games play කරලා ඒ වගේම surveys complete කරලා apps download කරලා ඒ වගේ වැඩ කරලා තමයි මේක run කරන්න තියෙන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඇත්තටම withdraw දෙන සුපිරිම ඇප්ලිකේෂන් එකක්. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්න මේ ඇප්ලිකේෂන් එකේ මම ගත්ත withdrawal. ඉතින් මෙතන මේ coin තියෙන තැන ක්ලික් කළා මම ඔයාලට පෙන්නන්නම්. මෙතන reward කියන තැන ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මට payment එකක් ඇවිත් තියෙනවා. ඉතින් මම මේක 0.05ක් තමයි Binance account එකට තමයි මේක withdraw එක ගන්න පුළුවන්. ඔයාලට PayPal අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම Binance account එකට ගන්න පුළුවන් withdrawal එක. USDT විදියට. ඉතින් මම පෙන්නන්නම් Binance එකෙන් ආපු email එක. මෙන්න මේ විදියට මට mail එකක් ඇවිත් තිබු Binance එකේ payment එකක් ආවා කියලා. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන් ඔයාලගේ Binance account එකට මේකේ withdraw එකක් දාගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ application එකේ වැඩ කරලා ඔයාලත් මේ විදියට withdraw එකක් දාගන්න කියලා. ඉතින් මේකේ අපිට මෙන්න මේ coin තමයි earn කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට coin earn කරලා ඒවා අපිට පුළුවන් USD විදිහට අපේ Binance account එකට withdraw එකක් දාගන්න. මෙතන මේ play time games කියන තැන ඔයාලට click කරලා බලා ගන්න පුළුවන්. මේක අපිට මෙන්න මේ විදිහට apps තමයි download කරගන්න. ඉතින් මේ apps download කරලා මෙන්න මේ විනාඩියක් ඒ වගේම විනාඩි දෙක තුනක් මේක play කරාට පස්සේ අපිට මේකෙන් coin ගාණක් හම්බ වෙනවා. ඉතින් මම ඔයාලට එකක් download කරලා වෙනනම් ඔයාලට පුළුවන් මේ විදිහට app එක download කරගන්න. මෙන්න මෙතන play now කියන එක click කරලා පස්සේ කෙලින්ම ඔයාලා Play Store එකේ app එක download කරන තැන redirect වෙනවා. එතනින් ඔයාලට app එක download කරගන්න පුළුවන්. මේ විදිහට මෙතනින් install කරලා ඔයාලා තියෙන app එක open කරලා ඒක වැඩ කරන්න. ඉතින් මම මේ විදිහට install click කරගන්නවා. ඔයාලට පුළුවන් මේ විදිහට app install කරගන්න. ඉතින් මම මේ විදිහට application download කරලා ඉතින් ඔයාලට පුළුවන් එතනින් මෙන්න විදිහට play click කරලා මේ application එක play කරන්න පුළුවන්. ඉතින් ඔයාලට එතනින් play කරාට පස්සේ මෙතනින් open click කරලා ඔයාලට මේ application එක install කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් mcrypto කියන අපි download කරලා application එකේ ඔයාලට coin ගාණක් එකතු වෙනවා. ඉතින් මේ application එක open කරලා ඔයාලා ටික වෙලාවක් මේ application එකේ ඉන්න ඕන. ඉතින් අපිට මෙන්න මේ විදිහට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක අපිට ප්ලේ කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක මේ විදිහට පොඩ්ඩක් වෙලාවක් වැඩ කරලා පස්සේ ඔයාලා ඇප්ලිකේෂන් එකේ coin ගාණක් එකතු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට විනාඩියක් දෙකක් මේක ප්ලේ කරගන්න ඕන ඔයාලා. ඉතින් මේ විදිහට මම මේ ඇප්ලිකේෂන් එක දැන් ක්ලෝස් කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ app download කරලා මේ ඇප්ලිකේෂන් වල games play කරන්න. ඉතින් games play කරලා පස්සේ ඔයාලට මෙන්න මේ
ඇප් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට your apps කියන තැනට ගියට පස්සේ ඉතින් මෙන්න මේ විදිහට your apps කියන තැනට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි download කරගත්ත apps ටික තියෙනවා. ඒවෙන් අපි earn කරගත්ත coin පවා මෙතනින් පෙන්වනවා අපිට. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මෙන්න මේ විදිහට apps download කරලා මේවායි coin earn කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මෙන්න මේ කියන application ටික download කරලා මෙතන discover කියන තැන තියෙනවා. තව application ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් application හැම එකක්ම download කරලා මෙන්න මේ app එකේ ටික වෙලාවක් games play කරලා පස්සේ ඔයාලට පුළුවන් මේකේ coin earn කරගන්න. ඉතින් මම මෙතනින් back කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට අපිට coin earn කරන්න පස්සේ මෙතන coin එකතු වුණාට පස්සේ ඔයාලට මේ මෙතන තියෙනවා scratch card එක. ඒ කියන්නේ අපිට මේකේ තියෙන card එකක් open වෙනවා. ඒ card එක ඔයාලට පුළුවන් හොරලා ඒකිනුත් coin earn කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ තියෙන මම මේ card හොරලා හොයාගත්තු coin මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ card එක හොරලා අපිට මේකේ coin earn කරගන්න. ඉතින් ඒ විදිහට තමයි මෙන්න මේකේ coin earn කරගන්න පුළුවන් ක්‍රම තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ මෙතනින් back කරලා ඔයාලට පුළුවන් තව මෙතන ඔයාලගේ යාළුවන්ට invite කරන්න පුළුවන්. මෙතන invite click කරලා ඔයාලා තියෙන්නේ මෙන්න මේ link එක copy කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවන්ට invite කරන්න. invite කරලා පස්සේ ඔයාලට ඔයාලගේ යාළුවෝ coin earn කරගත්තට පස්සේ ඔයාලට coin 1000ක් හම්බ වෙනවා කියලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේක අපිට coin හම්බෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ලේසියෙන් මේක withdraw එකක් දාගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක withdraw එකක් දාගන්න කියලා. ඉතින් ඔයාලට withdraw කරන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලට කෙලින්ම මෙතන reward කියන තැනට ගියට පස්සේ මෙතන පෙන්නයි 0.05ක් කියලා. එතනින් ඔයාලට පළවෙනි withdraw එක දාගන්න පුළුවන් coin 500ක් එකතු වුණාට පස්සේ. ඉතින් මම මෙතන withdraw කරලා තියෙන හින්දා මෙතන ඒක පෙන්නන්නේ නැහැ. ඔයාලට මෙතන 0.05 ඉඳන් withdraw කරන්න පුළුවන්. ඉතින් මෙතන ඊළඟට තියෙන්නේ coin 2900ක් එකතු වුණාට පස්සේ අපිට පුළුවන් 0.3ක් අපේ Binance account එකට ගන්න. ඊට පස්සේ මෙතන coin 9700ක් එකතු වුණාට පස්සේ අපිට ඩොලර් එකක් ගන්න පුළුවන්. මෙතන coin 48500ක් එකතු වුණාට පස්සේ ඩොලර් 5ක් විදිහට ගන්න පුළුවන්. මෙතන 97000ක් එකතු වුණාට ඩොලර් 10ක් විදිහට ඒ විදිහට තමයි අපිට ගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට මෙතන ක්ලික් කරලා ඔයාලට පුළුවන් කෙලින්ම මෙතන ඔයාලගේ Binance account එකේ email address එක දීලා මෙතනින් කෙලින්ම withdraw ගන්න පුළුවන් ඔයාලගේ Binance account එකට. ඒ විදිහට තමයි withdraw කරන්න. ඉතින් Binance එකේ email address එක දීලා මෙතනින් අපිට withdraw එක දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට මේක run කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ලේසියෙන්ම මේක withdraw එකක් දාගන්න පුළුවන්. මෙතන app task කියන තැනත් ඔයාලට මේ විදිහට මේ තියෙන apps download කරලා ඒ විදිහට මෙතන task ටික complete කරලා ඒකෙනත් coin earn කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම හොඳ application එකක්. ඔයාලත් වැඩ කරලා withdraw එකක් දාගන්න අනිවාර්යෙන් withdraw කරන්න පුළුවන් සුපිරිම application එකක්. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්න, ඒ වගේම යාළුවොත් පාන වීඩියෝ එක share කරන්න. ඉතින් ඔයාලගේ අදහස පල්ලෙහා comment section එකේ දාගෙන යන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් වීඩියෝ මෙතන නවත්තනවා. හැමෝටම සුබ දවසක්.